අපි අද බලමු කොහොමද ක්ලච් කේබල් එකක් ඔයිල් කරගන්නේ කියලා. ඒ වගේම ක්ලච් කේබල් එක හරියට ඇඩ්ජස්ට් කරගන්නේ කියලාත් කොහොමද කියලා බලමු. ඔයාලට පේනවා ඇති මේ ක්ලච් එක අල්ලද්දි ගොඩක් තදයි. ඒ වගේම ක්ලච් එකෙන් සද්දයක් එනවා. මේ ක්ලච් කේබල් එක මේ ඔයිල් කරලා නැති නිසා. ඒ වගේම ක්ලච් එකෙන් ලොකු තද ගතියක් දැනෙනවා ක්ලච් කේබල් එක ඔයිල් කරලා නැති නිසා. අපි බලමු කොහොමද ක්ලච් කේබල් එක ඔයිල් කරගන්නේ. ඒ වගේම කොහොමද ක්ලච් එක ඇඩ්ජස්ට් කරගන්නේ කියලා. මුලින්ම ක්ලච් එකේ තියෙන මේ රබර් එක පන්න ගන්න ඕනේ මේ විදිහට. මෙතනින් ක්ලච් එක අපිට ඕන විදිහට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. අපිට ඕන විදිහට ක්ලච් එක අල්ලන එක මේ දුර ළඟ වෙනස් කරගන්න. ඔයාලට මෙතන අඩුවකින් හරි අතින් හරි අල්ලලා බුරුව කරගන්න පුළුවන්. ඔයාලට එන විදිහ ක්ලච් එක අල්ලද්දි ලොකු සද්දයක් එනවා මෙතන කේබල් එකේ අවුටර් එකේ. කේබල් එක ඔයිල් කරගත්තාම ওই සද්ද දෙන එක සම්පූර්ණයෙන්ම නවතිනවා. අපි බලමු කොහොමද කේබල් එක ඔයිල් කරගන්නේ කියලා. ඔයාලට අඩුවකින් වගේ මේ බුරුව කරගන්න පුළුවන්. පොඩ්ඩක් බුරුව කරගත්තාම අතින් බුරුව කරලා සම්පූර්ණයෙන් ගලව ගන්න පුළුවන් මේකේ. අනේ මේ විදිහට මම මේක බුරුව කරලා සම්පූර්ණ තද කරගන්න. එතකොට කේබල් එකේ ටෙන්ෂන් එක අඩු වෙනවා. එතකොට කේබල් එක පන්න ගන්න ලේසියි අපිට. එක පැත්තකට එළිය පැත්තට අර ඉර වගේ හැදෙන පැත්තට එක පැත්තටම තියලා කේබල් එක ගලව ගන්න පුළුවන් ඔයාලට. සාමාන්‍ය අනිත් බයික් වල නම් ක්ලච් එකේ ඇඩ්ජස්ට්මන්ට් එක යටටත් වෙනවා. මෙතනින් 12 අතුරෙන් ක්ලච් එක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් කේබල් එක. ඒ වුණාට FZ එකේ මේ විදිහට එන්නේ නැහැ. මෙතන තද කරලා කේබල් එක පන්නන්න පුළුවන්. ටිකක් ටෙන්ෂන් එක තියෙනවා ඒක තද කරන මේ ප්ලේට් කෑල්ලේ. ඔයාලට ඊට වඩා ලේසි මේක උඩ ක්ලච් ලිවර් එකේ ඇනේ ගලවලා කේබල් එක පන්න ගන්න පුළුවන් උඩින් ඊට වඩා ලේසියට. නැත්තම් මෙතනත් තද කරලාට යටින්ම කේබල් එක පන්න ගන්නත් පුළුවන්. මම මේ ගලවගෙන ඉන්නේ උඩින් කේබල් එක මේ විදිහට. මම කේබල් එක ආයි ක්ලච් එක සෙට් කරගද්දී පෙන්නන්නම් හරියටම කේබල් එක සෙට් කරගන්නේ කොහොමද කියලා. මම දැන් ඔයාලට කේබල් එක ඔයිල් කරගන්න විදිහ තමයි මෙතනදී පෙන්නන්නේ. ක්ලච් එක සෙට් කරගන්න විදිහම තමයි ක්ලච් කේබල් එක පන්න ගන්නෙත්. ඒකින්ද ඔයාලට ක්ලච් එක සෙට් කරන වීඩියෝ එකකින් බලත හැකි ක්ලච් කේබල් එක පන්න ගන්නෙත් කොහොමද කියලා. මම දැන් ඔයාලට පෙන්නන්නම් කේබල් එක ඔයිල් කරගන්න විදිය. මේ විදිහට පත්තර පිටුවක් ගන්න ඔයාලා. පත්තර පිටුව අරගෙන කේබල් එක වටේට ඔතා ගන්න සෙලෝ ටේප් එකකින් තද කරගත්තා නම් ඔයාලට කේබල් එක ඔයිල් කරගන්න ලේසියි. කේබල් එකේ ඔයාලට පේනවා අවුටර් එක තියෙනවා. වටේ තියෙන රබර් කවර් නෙමෙයි මැද්දේ තියෙන අවුටර් එකට බොට්ට වගේ හදාගන්න පත්තර පිටුවෙන්. හදලා මේ විදිහට සෙට් කරගෙන රෙදිපටි කෑල්ලකින් බැඳ ගන්න. මොකද ඒක ඇලවුණොත් මේ ඔයිල් ටික හැලෙන හින්දා මම මේ විදිහට බැඳලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට මේක මැද්දට එන්ජින් ඔයිල් දාලා කේබල් එක ඔයිල් කරගන්න පුළුවන්. ඔයාලා අවුටර් එකේ වටේ රබර් කවරේට සෙට් කරගන්න එපා. පත්තර පිටුව අවුටර් එකේ මැද්දටම සෙට් කරගන්න. එතකොට අවුටර් එක මැද්දෙන් ඔයිල් බහිනවා කේබල් එකට. මේ විදිහට ඔයිල් පුරවගෙන සාමාන්‍යයෙන් අඟල් 2ක් 3ක් උසට වගේ ඔයිල් ටිකක් පුරව ගන්න. සාමාන්‍ය විනාඩි 20ක් 30ක් වගේ යද්දී මේ සම්පූර්ණ ඔයිල් ටික බහිනවා කේබල් එක ඇතුළට. එතකොට ඔයාලට කේබල් එක ඔයිල් කරගන්න පුළුවන් ලේසියෙන් මේ විදිහට. අපි හදපු මේ ගොට්ටේ තිබ්බ ඔයිල් ටික සම්පූර්ණයෙන්ම දැන් කේබල් එකට බහැලා තියෙන්නේ. මම දැන් හදන්නේ මේ පත්තර පිටුව අයින් කරගන්න මෙතනින්. මේකේ සෙලෝ ටේප් එකක් ගහලා තියෙන හින්දා ටිකක් ගලව ගන්න අමාරුයි ඒක. කේබල් එක දැන් සම්පූර්ණයෙන්ම ඔයිල් වෙලා තියෙන්නේ. කේබල් එක ඇතුළට අපේ පත්තර පිටුව හදලා පත්තර පිටුවෙන් ගොට්ට හදලා දාපු ඔයිල් ටික සම්පූර්ණයෙන්ම කේබල් එක ඇතුළට බහැලා තියෙන්නේ.
මම දැන් ඔයාලට පෙන්නන්නම් ක්ලච් හැන්ඩල් එක කොහොමද සෙට් කරගන්නේ කියලා. කේබල් එකක් සෙට් කරගෙන ඔයාලා මේ තැන් වලට මේ ක්ලච් හැන්ඩල් එක සෙට් වෙන මේ තැනට ඇතුළට ග්‍රීස් පොඩ්ඩක් ගා ගන්න. එතකොට ටිකක් ස්මූත් වෙනවා. මම මේ ක්ලච් හැන්ඩල් එකේ ග්‍රීස් ගා ගන්නවා. ඔයාලට පේනවා මගේ ක්ලච් හැන්ඩල් එක තාම ගෙවිලා නැහැ. පොඩ්ඩක් විතර කැපෙන්න පටන් ගන්න තියෙනවා. ඒත් ගෙවිලා නැහැ. මේකේ මැද්දේ මේ නට් එක වැටෙන රවුන්ඩ් කෑල්ල ගෙවිලා තියෙනවා නම් ඔයාලා ක්ලච් හැන්ඩල් එක මාරු කරන්න. මොකද කොච්චර හොඳට ක්ලච් කේබල් එක ඇඩ්ජස්ට් කරත් වැඩක් වෙන්නේ නැහැ. මොකද හැන්ඩල් එක කැපිලා නම් මෙතන පොඩ්ඩක් කැපිලා තියෙනවා. හැන්ඩල් එක කැපිලා නම් ඔයාලගේ ක්ලච් එක කොච්චර ඇඩ්ජස්ට් කරත් වැඩක් වෙන්නේ නැහැ. මොකද වෙනස් වෙනවා. තියෙන තැන නෙමෙයි ක්ලච් එක තියෙන්නේ. යද්දි මාරු වෙනවා. මේක නම් හොඳට තියෙනවා හැන්ඩල් එක. මේ හැන්ඩල් එක පාවිච්චි කරන්න පුළුවන් මට. මම මේ විදිහට ක්ලච් හැන්ඩල් එකේ ග්‍රීස් ටිකක් ගාගෙන මේ විදිහට සෙට් කරගන්නවා. ක්ලච් හැන්ඩල් එකේ යට කට් එකක් දාලා තියෙනවා. ඔයාලට පේනවා. එතනට පුළුවන් ක්ලච් කේබල් එක මේ විදිහට සෙට් කරගන්න. ඒ වගේම ඔයගේ බයික් එකේ තියෙන කේබල් එක සෙට් වෙන තැනෙත් ඒ රවුමේ කට් එකක් කපලා තියෙන. ඒකට පුළුවන් කේබල් එක බස්ස ගන්න. ඔයාලා මුලින්ම කේබල් එක සෙට් කරගන්න මේ විදිහට කේබල් එක සෙට් කරගෙන පුළුවන් ක්ලච් එක නට් එකට දාලා තද කරගන්න. ග්‍රීස් දාලා තියෙන ලේසියෙන්ම සෙට් කරගන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ මම මේ විදිහට නට් එකේ වොෂර් එකක් දාලා ඇනිත් දාගෙන යටින් නට් එක දාලා තද කරගන්නවා. සාමාන්‍යයෙන් ගොඩක්ම බර දාලා තද කරගන්න ඕනේ. අතේ ගන්නට තද කරගත්තා නම් හරි. නට් එක මම උඩ පැත්තෙන් යට පැත්තෙන් දෙපැත්තෙම නට් එක තද කරගන්නවා. අතේ ගන්නට තද කරගන්න ගොඩක්ම තද වෙන්න ඕනේ නැහැ. මොකද ක්ලච් හැන්ඩල් එක ගොඩක් මේ ෆ්‍රී එකේ තමයි තියෙන්නේ. ඒක හෙල්ලෙන්න ඕන හින්දා. එතන පොඩි ප්ලේ එකක් තියෙනවා. ඔයාලට පේනවා දැන් ක්ලච් එක අල්ලද්දි කිසි සද්දයක් ඉන්නේ නැහැ. ක්ලච් එක හරියටම සෙට්ලා කේබල් එක ඔයිල් වෙලා තියෙන්නේ හරියටම. කලින් ගොඩක් තදයි. ඒ වගේම තද්දකුත් ආවා. දැන් ඒ සද්ද මොකුත් නැහැ. දැන් ක්ලච් එක ඇඩ්ජස්ට් කරගන්න තමයි තියෙන්නේ. සමහර අය මේක ගොඩක් මුලට ගන්නවා, සමහර අය අන්තිමට ගන්නවා. සාමාන්‍යයෙන් ස්ටෑන්ඩඩ් නීතිය නම් තමයි ඉතින් ක්ලච් එක සෙන්ටිමීටර් එකක් දෙකක් අතර මැද්දේ රිලීස් වෙන්න තියෙන එක. ඒතකොට ක්ලච් ප්ලේට් එක හොඳටම බදනවා. මොකද රිලීස් කරාම දැන් මම ඔයාලට බයික් එක ස්ටාර්ට් කරලාත් පෙන්නන්න. ස්ටාර්ට් කළා මම බ්‍රේක් එක පාගලා පොඩ්ඩක් රිලීස් කරලා පෙන්නන්නම් කොයි හරියද තියෙන්නේ කියලා ක්ලච් එක. ඔයාලට පේනවා දැන් එක ඇඟිල්ලෙන් ඇඟිලි දෙකෙන් ඒ වගේ වුණත් ක්ලච් එක අල්ලන්න පුළුවන්. ක්ලච් හැන්ඩල් එකේ පොඩි ප්ලේ එකක් තිබ්බට කමන්නේ අග්ගි සිටි එකේ පොඩ්ඩක් හෙල්ලෙන. ඒකට අපිට ගන්නත් ලේසි අල්ලද්දි. මම දැන් ඔයාලට බ්‍රේක් එක පාගලා ක්ලච් එක දීලා පෙන්නන්න. ඔයාලට පේනවා දැන් ක්ලච් එක දෙද්දි මම බ්‍රේක් එක පාගන් ඉන්නේ. ඔයාලට පේනවා සෙන්ටිමීටර එකක් ඒ වගේ දුරකදී තමයි ටක් ගාලා වෙන්නේ. සාමාන්‍ය ඒකත් හරි. සාමාන්‍ය එකක් දෙකක් අතර වගේ තමයි තියාගන්න කියන්නේ. ඒ වුණාට මට ඒක ළඟ වැඩි. මම පොඩ්ඩක් ඊටට ඈඩ් කරගන්නවා. ක්ලච් එක සෙන්ටිමීටර දෙකක් වගේ දුරදී රිලීස් වෙන විදිහට. ඔයාලටත් කැමති විදිහට මේක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් සෙන්ටිමීටර එකක් දෙකක් වගේ තියලා ක්ලච් එක රිලීස් කරගන්න හදන. සමහර අය ගොඩක් අග්ගිස්සරම දාගන්නවා. ඒක Tamanට හුරු වෙලා තියෙන විදිහ. ඒ වුණාට අග්ගිස්සරම දාගන්න එපා. ඔය වගේ සෙන්ටිමීටර එකක් දෙකක් අතර මිලිමීටර 20ක විතර පරතරයක් තියාගෙන ක්ලච් එක ඇඩ්ජස්ට් කරගන්න. ඒක තමයි හරි විදිය. සමහර බයික් වල ක්ලච් එක යටින් ඇඩ්ජස්ට් කරගන්න තියෙනවා. ක්ලච් එක කේබල් එක සෙට් වෙන තැන. එතකොට ඔයාලා උඩින් සම්පූර්ණ මේ තද කරලා ඔයාලට පුළුවන් ක්ලච් එක ඇඩ්ජස්ට් කරගන්න. ඊට පස්සේ ඇඩ්ජස්ට් කරගන්න තියෙන උඩින්. මේ බයික් එකේ එහෙම නැහැ. FZ එකේ යටින් ක්ලච් එක ඇඩ්ජස්ට් කරන්න නැහැ. මෙතනින්ම තමයි ඇඩ්ජස්ට් කරගන්න තියෙන්නේ. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම like කරන්න. තවත් කෙනෙක්ට මේ වගේ වීඩියෝ එකක් බලන්න share කරන්න. මට ඉඩ තියෙන වෙලාවට බයික් එක සම්පූර්ණයෙන්ම සර්විස් කරන විදිය අරන් එන්නම් කෑල්ලෙන් කෑල්ල. ඒකට ඔයාලට ලේසියෙන් මේ දේවල් ඉගෙන ගන්න පුළුවන්. මම මේ වගේ තවත් අලුත් වීඩියෝ ඉස්සරහට දාන්නම්. ඔයාලට පේනවා දැන් ක්ලච් එකේ කිසිම සද්දයක් එන්නේ නැහැ. කලින් කේබල් එක හිරලා තිබ්බින් තමයි සද්දය ආවේ. ක්ලච් එක අල්ලද්දී ඒ වගේ දැන් තද ගතියකුත් නැහැ. මම ඔයාලට යටත් පෙන්නන්නම්. මේ විදිහට කේබල් එක ඔයිල් වෙලා නම් යටින් කේබල් එකෙන් ඔයිල් එනවා. මම ඔයාලට පෙන්නන්නම්. යටිනුත් ඔයිල් ඇවිල්ලා තියෙන. ඒ වගේ මේ තැන් දෙකටත් ඔයිල් ටිකක් දාගන්න. මොකද මේකත් නිතරම කැරගෙන හින්දා කේබල් එක ඇදෙද්දී එතන වැඩ කරන හින්දා
දැන් ඔයාලට පේනවා කේබල් එකෙනුත් ඔයිල් එක ඇවිල්ලා තියෙන කේබල් එකේ අවුටර් එකෙනුත් ඔයිල් ඇවිල්ලා යටින් කේබල් එක ඔයිල් වෙලා තියෙන්නේ මම මට ඉඩ තියෙන විදිහට බයික් එක සර්විස් කරන විදිය වීඩියෝ එකකින් එකට අරන් එන්නම් ඔයාලට තේරුම් ගන්න ලේසි විදිහට මේ වගේ තවත් අලුත් වීඩියෝකින් ඉස්සරහට හම්බෙමු හැමෝටම සුබ දවසක්